SLDY Directors YouTube channel එකේ තවත් වීඩියෝ එකක තමයි අද මේ ඔයගොල්ලෝ කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක කතා කරන්න යන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති අපි පාවිච්චි කරන data වලින්. ඒ කියන්නේ අපි දාන data card හෝ Wi-Fi වලදී අපේ night time data කියලා දෙයක් තියෙනවා. ඉතින් මේක ගොඩක් වෙලාට අපි පාවිච්චි කරන්නෙම නැති තරම් මොකද අපි රැට මේක පාවිච්චි කරගන්න බැරි වෙනවා. ඉතින් මේකෙදී ප්‍රශ්න වෙලා තියෙන්නේ අපිට රැට් වෙනකන් ඇහැරන් ඉන්න වෙනවා මේක අපිට මේ data ටික. ඒ කියන්නේ මේ night time data ටික පාවිච්චි කරන්න ඕන. ඉතින් මේක අපිට ඔටෝමැටික්ලි ඒ කියන්නේ අපිට මොන හරි ෆිල්ම් එකක් හරි මොකක් හරි ඩවුන්ලෝඩ් වෙන්න ඕන ඒක ඔටෝමැටික්ලි අපිට රැට ඒ කියන්නේ නයිට් ටයිම් එකට ඒ කියන්නේ රෑ 12න් පස්සේ ඩවුන්ලෝඩ් වෙන්න හදා ගන්න පුළුවන් නම් මේකෙන්දී අපේ නයිට් ටයිම් data ටික අපිට යූස් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් කොහොමද මේ දේ කරන්න කියලා තමයි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝට යන කලින් කියන්න ඕනේ පහළ තියෙන subscribe button එක click කරලා ඊට පස්සේ එන bell icon notification all වලට දාලා තියාගත්තොත් තමයි මේක වීඩියෝස් වල අපි ඉස්සරහට දාපු ගමන් බලාගන්න පුළුවන්. ඒ වගේ මේ තියෙන අපේ social media මේවත් අපි follow කරන්න මතක ගන්නපා. පහළ description එකේ තියෙන link එකෙන් අපේ Telegram group එකට සහ WhatsApp channel එකට join වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි දැන් යන් වීඩියෝ එකට. හරි ඉතින් මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ මේක PC එකේ තමයි මේක කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ සරලවම කැමති වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. ඔයාලට පුළුවන් මේක Firefox වලින් පුළුවන් කරගන්න. එහෙම නැත්නම් Chrome එකෙන් එහෙම නැත්නම් Edge එකෙන් ඒ වගේ දේවල් වලින් ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් ප්‍රශ්නයක් නැහැ කෝකෙන් කරත්. හැබැයි ටිකක් හොඳටම වැඩ කරන්නේ Firefox වලින් කියලා තමයි කියන්නේ. ඒ වුණාට මම Google Chrome එකෙන් ඔයගොල්ලන්ට කරලා පෙන්නන්නම් කොහොමද මේක කරන්නේ කියලා. ඔයගොල්ලෝ මුලින්ම Google Chrome එකට ගිහිල්ලා සර්ච් කරගන්න ඕනේ ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් කියලා. ඉතින් ඔයාලට පේනවා මෙතන සර්ච් රිසල්ට් එකක් එනවා. මම මේක උඩ ක්ලික් කරගන්නවා. මේක උඩ ක්ලික් කරලා ඉවරලා ඔයාලට පේනවා මෙතන තියෙනවා ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් කියලා. මෙන්න මේක උඩ මම ක්ලික් කරගන්නවා. ඉතින් මේක උඩ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතනදී මෙතන ඩවුන්ලෝඩ්ස් කියන උඩ ක්ලික් කරගන්න. මෙතන ඔයාලට පේනවා ඇති. ඉතින් ඒක ඩවුන්ලෝඩ්ස් කියන උඩ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඩවුන්ලෝඩ් ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් කියන එක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මම දැන් මේක උඩ ක්ලික් කරගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මෙතනින් ඔයාගේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් මේක මෙන්න මේ විදිහට ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා මම මේක ඕපන් කරගන්නවා මෙතනින්ම. ඔයාලට පුළුවන් මේක ඕපන් කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පස්සේ ඕපන් කරගන්න ඕන නම් ඔයාලට ඩවුන්ලෝඩ්ස් වලට ගිහලා එහෙම නැත්නම් ඔයාගේ ෆයිල් මැනේජර් වල ඩවුන්ලෝඩ්ස් වලට ගිහලා බලන්න මේක මෙතන මේ විදිහට ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ. මෙන්න මේ RYZEN කියලා තමයි මෙතන තියෙන්නේ. අන්න ඒක උඩ මම ක්ලික් කරලා මේක ඕපන් කරගන්නවා. ඉතින් මෙතනදී මෙන්න මේ විදිහට පර්මිෂන් එකක් ඉල්ලලා ඔයගොල්ලන්ට ඒක පේන්නේ නැති වෙයි සමහර විට. ඒකට yes දෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ දේවල් ටිකක් අහනවා. ඒ දේවල් ටික next කරගෙන ගිහිල්ලා සාමාන්‍ය විදිහටම ඇප්ලිකේෂන් එක එහෙම නැත්නම් software එකක් install කරනවා වගේම next කරගෙන ගිහිල්ලා මෙතන create an icon කියන එක අනිවාර්යෙන් දාගන්න. එතකොට ඔයාලට icon එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ටික දාලා මෙන්න මේ විදිහට next කරගෙන යන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ install වෙනවා. මේක බලා ගන්න පුළුවන්. මෙතනින් අපි බලමු. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා අපේ software එක මෙතන install වුණා. ඉතින් මම දැන් මේ විදිහට finish කියන එක උඩ click කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ download manager කියලා ඔයාලට පේනවා ඇති. මගේ desktop එකේම icon එකක් save වෙලා තියෙනවා. ඉතින් මේ වගේ එකක් එනවා මෙතනදී. මේක ඔයා okay කරගන්න. ඉතින් ඒක okay කරාන් පස්සේ ඔයාලට පේනවා ඇති කෙලින්ම ඔයා ආවේ Firefox එකට. ඉතින් මම Firefox එකෙන් කරන්නේ නැතුව මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද මේක Chrome එකේ කරන්න කියලා. ඉතින් ඔයාලට පේනවාදී එයාලා ඉන්ස්ට්‍රක්ෂන් ටිකක් දීලා තියෙනවා මෙන්න මේ විදිහට මෙන්න මේ දේවල් ටික කරන්න කියලා. මම ඒක ඔයගොල්ලන්ට කරලා පෙන්නන්නම්. මම දැනට මේක Firefox වලින් නැතුව Chrome එකෙන් ඕපන් කරලා පෙන්නන්නම්. ඔයා මුලින්ම Chrome එකට යන්න ආයි Chrome එකට ගිහිල්ලා ඔයා මෙන්න මෙතන ඩොට් තුනට ටච් කරාම ඔයාලට පේනවා මෙතන error එකක් කියලා. මෙතන කෙලින්ම පෙන්නලම තියෙනවා දැනටම new extension added කියලා. එහෙම නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන පල්ලෙහාට වෙනවා ඇති. එහෙම නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන පල්ලෙහාට වෙනවා ඇති settings කියලා තියෙනවා. මේක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන පල්ලෙහාම තියෙනවා ඔයාලට වෙනවා ඇති extension කියලා. මෙන්න මේක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන පල්ලෙහාට ගියාම මෙන්න මේ විදිහට ඔයාගේ extension එක download වෙලා තියෙනවා මෙතන. මෙන්න මේ tick එක ඔයා on කරගන්න ඕනේ. මේ tick එක on කරලා ඉවරලා ඔයා ආපහු මේක close කරගන්න. ඊට පස්සේ අපි මෙන්න මේ internet download manager කියන application එක open කරගමු. එතකොට මෙන්න මේ වගේ screen එකක් මේකේ මේ tick එක untick කරලා ඔයාලට close කරලා දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ඔයාලට පේන එක එක දේවල් තියෙනවා. මේවෙන් ඔයාලට කැමති දෙයක් හොයලා බලලා කරගන්න පුළුවන්. දැන්ට මම ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ කොහොමද
ඩවන්ලෝඩ් එකක් ෂෙඩියුල් කරගන්න කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ සරලවම මෙන්න මෙතන ඔයාලට පෙන්නන ෂෙඩියුල කියලා තියෙනවා. මෙන්න මේක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඔයාලට පෙන්නන one time download කියලා මෙන්න මේක start download on IDM startup කියලා තියෙනවා. අන්න ඒක ටික් එක දාන්න යන්න එපා. start download at කියලා තියෙනවා ඔයාලට පෙන්නන තියෙන්නේ මෙන්න මේ ටික එක දාගන්න. ඊට පස්සේ මෙන්න මෙතන once at කියලා ඔයාලට පෙන්නන තියෙන්නේ මෙන්න මේක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති ඩේට් එක සිලෙක්ට් කරන් තියෙනවා. මෙතනින් ඔයාලා ඩේට් එක සිලෙක්ට් කරගන්න. අද මගේ තියෙන්නේ 14 නිසා මම දානවා 14ම දැන්ට දාගන්නවා. මොකද ඔයාලට පෙන්වන්න ඕන නිසා. ටයිම් එක තියෙන දැන් මෙතන 3:05 කියලා මම මෙතනට 3:08 වගේ දාගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලා ගන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට කැමති නම් මෙන්න මෙතන stop download at කියන එක on කරගන්න පුළුවන්. ඔයාලට අනිවාර්යයෙන් මේක night time නා use වෙන්නේ මේක දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතනින් time එක select කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඒකත් ඕෆ් කරලා තියාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අන්තිමට තියෙනවාට පේනද ටික් ටිකක්. ඔයා දැන් මේක රෑට PC එක on කරලා නම් නිදා ගන්න යන්නේ. ඔයාට පුළුවන් මෙන්න මෙතන turn off computer when done කියලා pro ටික් එක on කරගන්න. එතකොට shut down ද වෙන්න ඕනේ මොකද්ද කියලා මෙයාලා අහනවා. එතනදී ඔයාට පුළුවන් කැමති එක select කරන්න. ඉතින් ඔයා මොන හරි open කරලා හරි මොන හරි දේවල් ටිකක් තියෙනවනම් තියලා නම් ඔයා තියලා නිදා ගන්න යන්නේ. හරි මොකක් හරි කරගන්න යන්නේ. ඔයාට පුළුවන් මෙතන hibernate කියන option එක select කරන්න. ඉතින් මම මීට කලින් ඔයගලන්ට hibernate කියන option එක on කරගන්නේ කොහොමද කියලා දුන්නා. මොකද්ද hibernate කියන්නේ කියලා. ඉතින් ඒ වීඩියෝ එක බලලා නැත්තම් මෙන්න මේ කාඩ් එකට ගිහිල්ලා ඒ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන turn off computer when done කියන එක දාලා මෙන්න මේක apply කරගන්න. එහෙම නැත්නම් ඔයාට fully off කරගන්න ඕන නම් shut down කියන එක දාලා force process to terminate කියලා තියෙනවා ඔයාට පේනවා ඇති. මෙන්න මේ ටික් එක දාලා ඇප්ලයි කරගන්න පුළුවන්. එතකොට ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට ආයිකන් එක මේ වගේ පෙන්වන යාලා ඊට පස්සේ ඒක ඕකේ කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ සරලවම ඒ වගේම තියෙනවා සින්ක්‍රොනයිසේෂන් queue කියලා මෙන්න මේ විදිහට දෙවනියට අන්න ඒක උඩ ක්ලික් කරලා ඒකෙත් මෙන්න මේ දේවල් ටික දාගන්න ඔයාලට කැමති විදිහට. ඉතින් මම මේක මේ විදිහට දාගන්නවා. මේක ඔන් කරන්න යන්නේ මෙන්න මේ වගේ මම මේකෙත් ඒ වගේ දාගන්නවා. මම දැනට ඔයගලන්ට මේක පෙන්වන්න ඕන නිසා මෙන්න මේ turn off computer when done කියන එක off කරලා දානවා. මොකද නැත්තම් PC එක off වෙන නිසා මම දැන් මේකෙදි ඔයාලට download එකක් කරලා පෙන්වන්නම්. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා download limits කියලා. මෙන්න මේක උඩ ක්ලික් කරලා ඔයාලට download limit එකක් දාගන්න. ඒ කියන්නේ කොච්චර MB ගානක්ද download වෙන්න ඕනේ කියලා. ඉතින් ඒ වගේ limit එකක් දාගන්න පුළුවන්. ඉතින් මම මේ limit එක දාන්න යන්නෙත් නෑ. මොකද එහෙම වුණොත් අපේ limit එක පහ වුණ ගමන් මේක නවතින්න පුළුවන්. අපි සමහර විට වැරදුනොත් අපිට. ඉතින් ඒක නිසා මෙන්න මෙතන main download queue කියන එකේ මෙන්න මේ ටික් ටික වල බලා ගන්න මෙන්න මේ විදිහට දාගන්න. ඒ වගේම start download at කියන එකට අවශ්‍ය time එක දාලා මෙන්න මෙතන once at කියලා මෙතන date එක දාලා ටික් එක on කරලා මෙතන ඔයාලට turn off කරගන්න ඕන නම් PC එක මෙන්න මේ විදිහට මේක off කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ටැබ් එක ක්ලෝස් කරලා දාන්න. හරි. දැන් මේක ක්ලෝස් කරාට පස්සේ ඔයාලට මෙතන කිසිම දෙයක් වෙන පේන්නේ නැහැ. මම දැන් මෙතනදි කරන්නේ Chrome එකට යනවා. Chrome එකට ගිහිල්ලා නිකන් 1GB test file download කියලා පෙන්නලා search කරලා මෙන්න මේ විදිහට site එකකට යනවා. මේකෙන් කරන්නේ normal නිකන් 1GB පෙන්නන එහෙම නැත්නම් මොකක් හරි GB ගන්න කොට පෙන්නන මෙතන තියෙනවා file එකක් නිකන් download කරගන්න. මේකේ මුකුත් නැහැ. මම නිකමට ඩවුන්ලෝඩ් කරලා පෙන්නන්න තමයි ඔයගලන්ට මෙන්න මේක කරලා පෙන්නන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ අවශ්‍ය සයිට් එකට ගිහිල්ලා මෙන්න මේ ඩවුන්ලෝඩින් ඒ තියෙන අදාළ URL එක ඕනනම් ඔයාලට පොන්න කොපි කරලා මෙතනින් මෙන්න මේ විදිහට අර ඇප්ලිකේෂන් එකට ගිහිල්ලා add URL කියන තැනට ගිහිල්ලා මෙන්න මෙතනට paste කරලා OK කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලට වෙනත් කොතනටද මේක install වෙන්න ඕනේ කියලා අහනවා. ඒ දේවල් ටික ඔයාලට බලලා දාන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතනට ආවට පස්සේ මෙතනින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ වගේ දේවල් තියෙනවා. මෙතන යටින් ඔයාලට පේනවා ඉතින් download later කියලා තියෙනවා start download කියලා තියෙනවා. මෙන්න මෙතනට එනවා. මෙතන වගේ පෙන්නන්නේ කොතනටද මේක download වෙන්නේ කියලා. මේක ඔයාලට close කරලා දාන්න පුළුවන්. එතකොට ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ file එක download වෙන්න ඕනේ කියලා. ඉතින් එහෙමත් පුළුවන්. මම ඔයගලන්ට පෙන්නන ක්‍රමයක් පෙන්නන්නම්. ඉතින් එහෙමත් ඔයාලට කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ ඇප්ලිකේෂන් එක මිනිමයිස් කරලා ඔයාලට පුළුවන් අවශ්‍ය ෆයිල් එක උඩ ක්ලික් කරගන්න download button එක. ඉතින් ඔයාලට මතක ඇතිනේ අපි එක්ස්ටෙන්ෂන් එකක් දැම්මා. ඉතින් ඒ එක්ස්ටෙන්ෂන් එකේදී මෙන්න මේක මේ විදිහට automatically මෙතනට එනවා. මෙන්න මේ IDM කියලා මෙන්න මේ automatic link capture කියන එකට. ඊට පස්සේ මෙතන don't show
don't show this tip again කියන එක දාලා වාට close කරලා දාන්න පුළුවන්. ඊට පස්සේ වාට පේනවා ඉතින් මෙතන තියෙනවා අපිට tab එකක් open වෙලා මොකද්ද URL එක කියලා සහ මොකද්ද file type එක ඒ වගේම කොහෙටද save වෙන්නේ ඒ දේවල් ටික. ඊට පස්සේ වාට ගන්න තියෙන්නේ මෙන්න මෙතන download later කියන එකට click කරලා මෙන්න මෙතන වාට පේනවා ඉතින් main download queue කියලා තියෙනවා. මේ වගේම වාට පේනවා ඉතින් මෙතන තියෙනවා synchronization queue කියලා ඒ වගේම දේවල් තියෙනවා. don't add to any queue කියලා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මෙතන main download queue කියන එකට දාලා මෙන්න මේක මේ විදියට okay කරගන්න. හරි. අපි බලමු මෙන්න මේක අපේ time එකට. ඒ කියන්නේ මේක download වෙයිද කියලා. අපි දැන් 3යි මේ විදියට මම මෙතන schedule ගිහිල්ලා මෙතනින් දෙනවා 3:13ට install වෙන කියලා 14ට වගේ දාමු. දාලා ඉවරලා මම මෙතන apply කරගන්නවා. අද ඩේට් එක තමයි මෙතන තියෙන්නේ. මට වෙනවා ඇති apply කරලා මම මේක close කරලා මෙතනින් මෙන්න මේ file එක click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ i tab එක open වෙනවා. මෙතනින් මම download later කියන එකට click කරලා මෙන්න මෙතන main download queue කියන එක අනිවාර්යෙන්ම දාගන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙන්න මේක okay කරන්න. ඊට පස්සේ අපි ගිහලා බලමු මෙන්න මෙතනට. ඔයාලට පේනවා ඇති queue එකට වැටලා තියෙනවා. අපි බලමු මේක 3:14ට install වෙයිද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති 3:14ට මෙන්න මේක automatically start වුණා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක install වෙනවා. මම දැනට මේක stop කරගන්නවා. හරි. මම ආයෙත් මෙතන schedule එකට ගිහිල්ලා time එක 3යි කාලා දෙනවා. ඊළඟ apply කරලා close කරලා ආයෙත් තව file එකක් මෙතන download කරගන්න බලනවා මම. download later main download queue දීලා okay කරගන්නවා. හරි. අපි බලමු ඊළඟටත් මේක තියෙනවා. අපි ඒක install වෙයිද බලමු. 3යි කාලට තමයි දැම්මේ. වට පේනවා දැන් 3යි කාලට දාපු එක මෙන්න මේ විදිහට install වෙන්න ගත්තා. 3යි කාලම් ටිකක් වෙලා 3යි කාල වෙලා තප්පර ගානක් මිලි සෙකන්ඩ් ගානක් වගේ තප්පර ගානක් යනවා මේක automatically on වෙන්න. ඉතින් මේක ඔයාලට automatically on වුණාට පස්සේ මේක fully download වෙනාට පස්සේ ඔයාලට පුළුවන් අර මම කලින් කිව්වාගේ අර auto shutdown වෙන ටික එක දාලා ඒක auto PC එක shutdown කරලා දාන්න. එතකොට ඔයාලට රැට PC එක off කරන්න ඕනේ නැහැ. ආයේ මේක download ලා වුණාට පස්සේ automatically PC එක download turn off වෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් hibernate option එක දාගන්න. ඊට පස්සේ ඔයාලට අනිවාර්යෙන් කියන්න ඕනේ PC එකක් නම් ඔයාගේ power saving mode එක දාලා තියාගන්න. එතකොට තවත් power එක අඩු කරගන්න පුළුවන්. ඒ වගේම ඒ වගේ දේවල් ටික ඔයාලට කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ laptop එක නම් තියෙන්නේ ඒකෙත් ඕනම් ඔයාලට power saving දාලා laptop එක charge එකට plug කරලා තියන්න පුළුවන්. ඒ වගේම brightness ඒ කියන්නේ laptop එකේ screen එකේ brightness එක ටිකක් අඩු කරලා ගොඩක්ම අඩු කරලා තියලා තියෙන එක ගොඩක් හොඳයි. එතකොට මේ විදිහට මේක automatically download වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් දැනට මේක තියෙන්නේ දවස් 29කට trail version එකක්. මේක අපිට පුළුවන් සමහර ඕනනම් mod version එක එහෙම නැත්නම් මේක crack version එකක් download කරගන්න. නමුත් ඔයාලට පුළුවන් මේක ඕනනම් buy කරන්නත් එහෙම නැත්නම් අර වගේ වෙන version එකක් download කරගෙන මේක හදාගන්න පුළුවන්. මේක මම ඔයගලන්ට දැනට ගෙනාවේ මේම දෙයක් තියෙනවා කියලා ඔයාලට අදහසක් ගන්න සහ මේක experience කරලා බලන්න. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මේ වීඩියෝ කතා කරන් තියෙන්නේ. වීඩියෝ කොන්දයි කියලා අනිවාර්යෙන් like කරන්න, comment කරන්න. ඒ වගේ මේක ඔයගොල්ලෝ දැන් යාළුවෙක් ඉන්නවා අනිවාර්යෙන් යාට දැනගන්න share කරන්න මතක් කරන්න බා. පහළ තියෙන subscribe button එක click කරලා ඊට පස්සේ bell icon එක notification all වලට දාලා තියාගත්තොත් තමයි මේක වීඩියෝස් අර අපි ඉස්සරහට දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඒ වගේ මේ තියෙන අපේ social media මේ අත් අපි follow කරන්න මතක් කරන්න බා. පහළ description එකේ තියෙන link එකෙන් අපේ Telegram group එක සහ WhatsApp channel එකට join වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට සව් ගන්නවා ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.